අයිබෝවන් සුබ දැසනක් වාසනාවන්ත ජයග්‍රාහී දවසක් ප්‍රාර්ථනා කරනවා. ඔබ එකතු වෙන්නේ වීකෙන්ඩ් සන්ෂයින් එක. අද සෙනසුරාදා දවස අලුත් මාසයක් අලුත් දවසක් මේ විදිහට ආරම්භ කරන අතරදී මතක් කරන්න ඕනේ මේ අගෝස්තු මාසය කිව්වහම මැතිවරණයක් ළඟම එන බව අපි හැමදෙනෙක්ම දන්නවා. තව හරියටම දවස් 4කින් 2020 පාර්ලිමේන්තු මහමැතිවරණය පවත්වන්න නියමිතයි. රටේ දේශපාලනයේ උණුසුම් දේශපාලනය පිළිබඳව අද දවසේ ජාතික පුවත්පත් වාර්තා කරනවා. ඒ වගේම අපි ඔබට නිතරම මතක් කරනවා වගේ ඔබට උදෑසන 10:30ට අපිත් එක්ක එකතු වුණොත් බලන්න පුළුවන් ආරක්ෂාකාරීව නිවැරදිව මේ කොරෝනා ව්‍යාප්තිය හමුවේ මහමැතිවරණය පවත්වන්නේ කොහොමද කියන වගේ අපි ඔබ දැනුවත් කරන්න සූදානම් බවත් අපි මතක් කරනවා. මාත් එක්ක ඉන්නවා චතුරංගි. Good morning Chaturangi. Good morning Najib, and a very good morning to all of you joining us this beautiful Saturday morning. It is the 1st of August. It's a brand new month, and on top of that it's a long weekend as well. So I'm sure all of you have some exciting plans for this long weekend. This is Saturday, Sunday and Monday as well. Now, as Najib said, the general election 2020 is only a few days away. It certainly is going to be a very exciting week coming ahead for all of us. We have all the local newspapers ready in the studio telling all about the election that's coming up and a lot more as well. We are ready to take you all through all of those in just a bit. Is the time. Good morning once again and welcome back. You're here with us on the Weekend Sunshine on ITN's Classic Weekends. We do invite you to stay tuned into ITN's Classic Weekends throughout this Saturday and Sundays. We have some fantastic programs to keep you entertained throughout this weekend. Now, we have all the local newspapers ready in the studio, and Najib is ready to get started with Lanka first. චතුරංගි අපි මුලින්ම බලන සූදානම් අද දවසේ සෙනසුරාදා දවසේ ලංකාදීප පුවත්පත ලංකාදීපේ ප්‍රධාන සිරස්තල ඊයේ දවසේ බොහෝ දෙනෙකු කතා බහ කරපු පුවත චොකාමල්ලි හිමත් නැතම් හිටපු නියෝජ්‍ය අමාත්‍ය ප්‍රේමලාල් ජයසේකර මහතා සම්බන්ධ ප්‍රවෘත්තිය චොකාමල්ලි පෝරකයට තවත් දෙදෙනෙකුට මරණ දඬුවම මියගේ අයගේ ඥාතීන්ට ලක්ෂ 6ක් යනුවෙන් තමයි අද දවසේ ලංකාදීපේ මේ පුවත වාර්තා කරන්නේ. මේ පුවත ලියන්නේ අජිත්ලාල් ශාන්තුදේ සහ රත්නපුර වාර්තාකරු ලසන්ත නිරෝෂණ. ඉකුත් 2015 ජනාධිපතිවරණයේදී ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතාට ආධාර පිණිස රත්නපුර කහවත්තේදී රැස්වීමක් සංවිධානය කරමින් සිටි පුද්ගලයෙකුට වෙඩි තබා ඝාතනය කිරීමේ චෝදනාවට වරදකරු වූ එක්සත් ජනතා නිදහස් සන්ධාන රජයේ හිටපු නියෝජ්‍ය අමාත්‍යවරයෙකු ප්‍රේමලාල් ජයසේකර නැත්නම් චොකාමල්ලි ඇතුළු විත්තිකරුවන් තිදෙනෙකුට රත්නපුර මහාධිකරණ විනිසුරු රොහන් ජයසූරිය මහතා ඊයේ දවසේ මරණ දඬුවම නියම කළා කියලා අද ප්‍රධාන සිරස්තලයේ විදිහට ලංකාදීප පුවත්පත වාර්තා කරනවා. ඔය අතරේදී මේ පාතාල ලෝකයේ විවිධ නම් තියෙන පුද්ගලයෝ ඉන්නවා. මේ පුකුඩු කන්නාගේ මස්සිනා අත්අඩංගුවට අරගෙන තියෙනවා කියලා ලංකාදීපේ උපසිරස්තලයක් විදිහට ලියනවා. කෝටි 25ක කුඩු ගිනිඅවියක් වැල්ලම්පිටිය නිවසකින් අල්ලයි පුකුඩු කන්නාගේ මත්සිනා අත්අඩංගුවේ කියලා ලංකාදීපේ උපසිරස්තලයක් විදිහට වාර්තා කරනවා. ඒ අතරේදී ඊ දවසේ අපි දැක්ක ශානි අබේසේකර මහත්තයා පිළිබඳව බොහෝ දෙනෙක් කතා වෙනවා. වාස්ගුණවර්ධන නඩුවට බොරු සාක්ෂි නිර්මාණය කළයි කියලා එතුමන්ට මේ චෝදනාව එල්ල වෙලා තිබ්බා. යුදැසන කාලයේදී එතුමන්ව අත්අඩංගුවට ගන්න කටයුතු කරනවා. ලංකාදීපේ පුවත මේ විදිහට ලියන්නේ ශානි රිමාන්ඩ් වාස්ගුණවර්ධන නඩුවට බොරු සාක්ෂි හැදුවයි චෝදනා පොලිසියේ තව දෙදෙනෙකු අල්ලන්න සොයයි කියලා උපසිරස්තලයක් විදිහට මනෝප්‍රිය ගුණසේකර සමගින් නිමන්ති රණසිංහ අද දවසේ ලංකාදීපේට ලියන පුවත බොරු සාක්ෂි නිර්මාණය කරමින් අධිකරණයට වැරදි වාර්තා ඉදිරිපත් කළයි කියන සිද්ධියක් සම්බන්ධයෙන් කොළඹ අපරාධ කොට්ටාසය විසින් සැකපිට අත්අඩංගුවටගත් අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ හිටපු අධ්‍යක්ෂ ජ්‍යෙෂ්ඨ පොලිස් අධිකාරී ශානි අබේසේකර මහතා ලබන 7 වෙනිදා දක්වා රිමාන්ඩ් බහරේ රඳවා තැබීමට ගම්පහ මහේස්ත්‍රාත් මංජුල කරුණාරත්න මහතා ඊයේ දවසේ නියම කළා කියලා ලංකාදීපයේ ওই විදිහට වාර්තා කරන උපසිරස්තලයක් විදිහට. ඒ අතරදී අපි දන්නවා දැන් මත්කුඩු ජාවාරම් මෙහෙවන්න බන්ධනාගාර නිලධාරීන්ගේ සහයත් ලැබුණා කියලා. විශේෂයෙන්ම මීගමුව බන්ධනාගාරයේ සිද්ධියත් එක්කම මීගමුව බන්ධනාගාරයේ අධිකාරිවරයා විදිහට කටයුතු කළේ අනුරුද්ධ සම්පායෝ. හැබැයි තවමත් නිදැල්ලේ ඉන්නේ සම්පායෝ
4 දාට පෙර නෑල්ලුව තුසාවියට ඇවිත් හේතු කියන්න කියලා නියෝජ්‍ය සොලිසිටර් ජෙනරාල් දිලීප පීරිස් මහත්තයා පොලිස්පතිට කිව්වා කියලා අද ලංකාදීපේ මේ විදිහට ලියනවා. රංජන් කස්තුරි ලංකාදීපේට ලියන්නේ මීගමුව බන්ධනාගාර සිද්ධිය සම්බන්ධයෙන් වන නඩු විභාගයේ මීළඟ දිනේ වන ලබන අඟහරුවාදාට පෙර හිටපු බන්ධනාගාර අධිකාරිය අනුරුද්ධ සම්පාය අත්අඩංගුවට ගැනීමට පොලිසිය කටයුතු කළ යුතු බවත් එසේ නොවන්නේ නම් පොලිස්පතිවරයා අධිකරණයට පැමිණ ඊට හේතු ඉදිරිපත් කළ යුතුය යන නීතිපති දෙපාර්තමේන්තුවේ ස්ථාවරයේ බවත් නියෝජ්‍ය සොලිසිටර් ජෙනරාල් දිලීප පීරිස් මහත්තයා ඊයේ පැවසුවා කියලා ඊයේ දැක්කා. මාධ්‍ය හමුවක් පවත්වනවා නියෝජ්‍ය සොලිසිටර් ජෙනරාල්තුමන් දිලීප පීරිස් මහත්තයා විශේෂයෙන්ම මේ කරුණු පිළිබඳව ඊයේ දවසේදී එතුමන් සඳහන් කළා. ඔය අතරේ අද දවසේ හජ් උත්සවය පැවැත්වෙනවා කියලා ඩයිනා උදයන්ගනේ ලියන්නේ ලොව පුරා ඉස්ලාම් බැතිමතුන් වාර්ෂිකව මහත් භක්තියෙන් සමරන හජ් උත්සවය අදට යෙදී ඇත. මෙවර හජ් වන්දනා සමය ඉකුත් 29 වනදායින් ආරම්භ වුණා. ශුද්ධ වූ ස්ථානයක් කරා ගමන් කිරීම යන්න හජ් යන්නෙහි සිංහල අරුතරේ සියලු ඉස්ලාම් බැතිමතුන් සාමයෙන් හා සහෝදරත්වයෙන් බැඳී පවත්වන ලෝක සමුළුව ලෙසද හජ් උත්සවය සැලකෙනවා. හැබැයි මෙවර හජ් වන්දනාව සඳහා අවසර ලබා දීලා තියෙන්නේ බැතිමතුන් දහසකට පමණයි. කොරෝනා නීති රීති යටතේ දැඩි ආරක්ෂාකාරී විදියට හජ් වන්දනා කටයුතු සිද්ධ කරන්නට මක්කම ඒ බලධාරීන් කටයුතු කරලා තිබෙන බව තමයි විදෙස් මාධ්‍ය වාර්තා කළේ. ඔය අතරේ සුදු වෑන් සිද්ධිය පිළිබඳව දැන් ගොඩක් අය හිතුවා අමතක වෙලා තියෙන කියලා. හැබැයි නැහැ. සුදු වෑන් මාධ්‍ය හමුව සම්බන්ධයෙන් රාජිතට රූමිට නඩු කියලා මනෝප්‍රිය ගුණසේකර ලියන පුවත අද දවසේ ලංකාදීපේට ඉකුත් 2019 වසරේ ජනාධිපතිවරණයට බලපෑමක් ඇති කිරීමේ චේතනාවෙන් සුදු වෑන් වලින් මිනිසුන් පැහැරගෙන ගොස් කිඹුලන් පිරි වැවකට දැමූ බවට මාධ්‍ය සාකච්ඡාවකදී අසත්‍ය කරුණු පැවසූ බවට චෝදනා කරමින් හිටපු සෞඛ්‍ය අමාත්‍ය රාජිත සේනාරත්න මහතා ඇතුළු දෙදෙනෙකුට එරෙහිව නීතිපතිවරයා විසින් කොළඹ මහාධිකරණයේ ඊයේ දවසේදී නඩු පවරනු ලැබුවා. හිටපු සෞඛ්‍ය අමාත්‍ය රාජිත සේනාරත්න මහතාට අමතරව මෙලෙස නඩු පවරන ලද්දේ ඖෂධ නීතිගත සංස්ථාවේ හිටපු සභාපති මොහොමඩ් කාසිම් මොහොමඩ් රූමි නමැත්තාට එරෙහිවයි කියලා වැඩිදුරටත් තොරතුරු වාර්තා කරනවා. මේ මාධ්‍ය හමුව පවත්වන ආධාර අනුබල නැත්නම් මාධ්‍ය හමුව සංවිධානය කිරීමේ චෝදනා තමයි මේ විදිහට එල්ල වෙලා තියෙන්නේ මේ දෙදෙනාට එරෙහිව. ඔය අතරේ රිෂාඩ් මහත්තයා ගැන අද දවසේ ලංකාදීපේ මේ විදිහට ලියනවා. රිෂාඩ්ට එරෙහි විල්පත්තු පෙත්සමේ තීන්දුව. රිෂාඩ්ට එරෙහි විල්පත්තු පෙත්සමේ තීන්දුව එන 26 දාට කල්යයි කියලා රංජන් කටුගම්බල සමගින් තිලිනිද සිල්වා ලියන්නේ. විල්පත්තු ජාතික වනෝද්‍යානයේ අධිරක්ෂිතයට අක්කර දහස් ගණනක භූමි ප්‍රදේශයක් නීති විරෝධී ලෙස එලිපෙහෙලි කරමින් නැවත පදිංචි කිරීම හා අනවසර ඉදිකිරීම කළ යයි කියන හිටපු අමාත්‍ය රිෂාඩ් බදුදීන් මහතා ඇතුළු පිරිසකට එරෙහිව පාරිසරික යුක්ති කේන්ද්‍රය ගොනු කළ පෙත්සම් පිළිබඳ නඩුව ඊයේ ප්‍රකාශයට පත් කිරීමට නියමිතව තිබුණත් නඩුවේ තීන්දුව ඊයේ දවසේ ප්‍රකාශයට පත් කිරීමට නියමිතව තිබුණත් එම නඩුව කැඳ වූ අධිකරණ ශාලාවේ ඊයේ පැවති සියලු නඩු අගෝස්තු 26 දින යලි කැඳවන ලෙසට අභියාචන අධිකරණය දැන්වීමක් මකින් ඊයේ දවසේ නිවේදනය කළා කියලා අද ලංකාදීපය ওই විදිහට තොරතුරු වාර්තා කරනවා. ඉතින් මහමැතිවරණ ඉවර වෙලා තමයි මේ නඩුවේ තීන්දුව ලබා ගන්න හැකියාව තියෙන්නේ. ඇතරේ තවත් ප්‍රවෘත්ති ගණනාවක් ලංකාදීපේ වාර්තා කරන අපි බොහොම ඉක්මනටම ඒ ප්‍රවෘත්ති කියන්න සූදානම්. අර අපි දැක්ක බන්ධනාගාර නිලධාරීන් ඔය බන්ධනාගාරයේ මෙහෙවන කුඩු මත්ද්‍රව්‍ය ජාවාරම් වලට උදා කරනවා. මේ උදව් කරන්න උකුස්සෙක් පාවිච්චි කළාද කියලා සැකයක් තියෙනවා. අද ලංකාදීපේ ගැන මේ විදිහට ලියන්නේ මීගොඩ කූඩුවක උකුස්සෙක් ලොරියකින් උසාවියට සැකකරුට ලක්ෂයක ශරීර ඇප කියලා මේ මොරගාහේන ප්‍රදේශීය ප්‍රාදේශීය වාර්තාකරු බුද්ධික කුමාර සිරිල් ලියන්නේ මීගොඩ නාවල මුල්ල කනත්තපාර ප්‍රදේශීය සත්වගොවි පෙළක කුස ඇලි මුහුදු උකුස්සෙකු කූඩුවක සිර කර තබා ගැනීම සම්බන්ධයෙන් අතුරුගිරිය පොලිසිය අත්අඩංගුවට ගත් සැකකරුවෙකු සහ එම පක්ෂයා ඊයේ හෝමාගම මහේස්ත්‍රාත් අධිකරණයට ඉදිරිපත් කිරීමෙන් පසුව ඔහු රුපියල් ලක්ෂයක ශරීර ඇපයක් මත මුදාහරින ලෙසට හෝමාගම මහේස්ත්‍රාත් නිලපුලි ලංකාපුර මහත්මිය නියෝග කළා කියලා මේ උකුස්ස සම්බන්ධයෙන් තව දුරටත් පරීක්ෂණ කරනවා කියලා තමයි වාර්තා වෙන්නේ. මොකද සාමාන්‍යයෙන් මුහුදු උකුස්සෙකු මේ කුස ඇලි මුහුදු උකුස්සෙකු තමයි හම්බ වෙලා තියෙන්නේ. මේ සතා මේ ටිකක් හීලෑ මිනිස්සුන්ට එච්චර මිනිස්සු දැක්කහම දඟලන්නේ නැහැ, ඉගිලෙන්න හදන්නේ නැහැ. කොහොම හරි මේ විදිහට හීලෑ කරගත්තේ කොහොමද මොන වැඩවලට පාවිච්චි කළාද කියලා තව දුරටත් පරීක්ෂණ සිද්ධ කරනවා කියලා තමයි අධිකරණයේ පැත්තෙන් ඊයේ දවසේ තොරතුරු වාර්තා වුණේ. ඔය අතරේ ගුරු විදුහල්පති අධ්‍යාපන නිලධාරීන්ට හැදවුණු පතක්
සකස් කරනවා කියලා අධ්‍යාපන අමාත්‍යතුමන් කියන කතාව ඩලස් සලහපිරුම මහත්තයා ගැන කියන්නේ. ගුරුවරුන් විදුහල්පතිවරුන් ඇතුළු මේ රට අධ්‍යාපන ක්ෂේත්‍රයේ සියලු වෘත්තිකයන් වෙනුවෙන් නිල රාජකාරී හැඳුනුම්පතක් ලබා දීමට පියවර ගන්නා බව අධ්‍යාපන යෞවන කටයුතු හා ක්‍රීඩා අමාත්‍ය ඩලස් සලහපිරුම මහත්තයා කිව්වා කියලා ලංකාදීපේ වාර්තා කරනවා. ඔය අතරේ ලංකාපුර පාසල් 21 සිසුන් 7000ම ඇවිල්ලා නැහැ කියලා ලංකාපුර ප්‍රදේශයේ කිසියම් ආකාරයක කොරෝනා සම්බන්ධයෙන් ප්‍රශ්නයක් ගැටලුවක් තියෙනවා කියලා ඊයේ දවසෙත් අපි ඔබට ප්‍රවෘත්ති තුලින් සඳහන් කළා. විශේෂයෙන් මැතිවරණ කොමිසමේ සභාපතිතුමන් සඳහන් කළා මේ ලංකාපුර ප්‍රශ්නේ මැතිවරණය පවත්වන්න බාධාවක් නෙවෙයි කියලා. අපි සූදානම් අද දවසෙත් මේ පිළිබඳව එතුමත් එක්ක කතා කරන්න. ඒ අතරේ ලංකාදීපේ ගැන ඒ විදිහට ලියන අතරේ තවත් ප්‍රවෘත්ති කිහිපයක් අපි තාමත් ඉක්මනට කියන්න සූදානම්. පළාත් පාලන මන්ත්‍රීන් තව 37කගේ එජාප සමාජිකත්වයේ අත්හිටුවයි කියලා ජාතික සමගි ජන බලවේගයට ගිය එක්සත් ජාතික පක්ෂයේ පිරිස් අතරින් තවත් 37කගේ පක්ෂ සමාජිකත්වය අහෝසි කරන්න අත්හිටුවන්න සූදානම් කියලා තියෙනවා. ඒ අතරේ රාජාංගන සංචාරන සීමා මුළුමනින්ම ඉවත් කරලා තියෙනවා. මධ්‍යස්ථානවල නිරෝධායන පිරිසට මෙදා ඡන්දය නැහැ මැකෝ කියයි කියලා. එතුමා බොහොම උනන්දුනා මේ ඡන්දේ පවත්වන්න. හැබැයි තියෙන නීති රීති යටතේ කිසියම් ආකාරයක අපහසුතා මතු වෙලා තියෙනවා. මේ හින්දා නිරෝධායන මධ්‍යස්ථානවල පිරිස් වලට මේවර ඡන්දය දමන්න හැකියාවක් නැහැ කියලා කොමිසමේ සභාපතිතුමන් සඳහන් කරනවා. අපි ලංකාදීපෙන් තෝරගන්න අවසාන ප්‍රවෘත්තිය සේනාධිපතිට පාලිතට එරෙහි අල්ලස් නඩු විභාගයක් අත්හිටුවයි කියලා ලංකාදීපයට ලියන්නේ තිලින්ද සිල්ලා සමගින් රංජන් කටුගම්පොළ ඇවන්ගාඩ් සමාගමේ සභාපති නිශ්ශංක යාපා සේනාධිපති සහ රක්නා ලංකා සභාපති විශ්‍රාමික යුද හමුදා මේජර් ජෙනරාල් පාලිත ප්‍රනාන්දු යන මහත්වරුන්ට එරෙහිව අල්ලස් කොමිසම විසින් කොළඹ මහාධිකරණයේ හමුවේ ගොනු කරන ලද නඩුව විභාග කිරීම අත්හිටුවමින් අභියාචනාධිකරණය ඊයේ දවසේ අතුරු තහනම් නියෝගයක් නිකුත් කළා කියලා අද අගෝස්තු මාසේ 1 වෙනිදා සෙනසුරාදා දවසේදී ලංකාදීපේ ඔය විදිහට කියනවා. අපි සූදානම් ඩේලි නිවුස් පුවත්පත බලන්න. That's right. And on the Daily News, Najid, the same news that you just said is reported as well. It says CA stays High Court proceedings of avant-garde bribery case. It says the Court of Appeal yesterday issued an interim order staying the Colombo High Court's proceedings pertaining to the avant-garde bribery case filed against avant-garde chairman Nissanka Yapa Senadipati and retired Major General Palitha Fernando is what the Daily News says. Now, moving to the main headline of the Daily News this morning, it says alleged possession of firearms, former CID Director Shani Abesekara arrested, and we can see some more details on this particular story. Former Director of the Criminal Investigations Department, Senior Superintendent of Police Shani Abesekara was arrested by the Colombo Crimes Division at the Alviticular Flats in Colombo 8 at around 7:05 yesterday morning. Now, right on top of that, we can see another story, much talked about white van press conference. Is what is depicted on the Daily News this morning. It says AG files indictments against Rajitha and ex-SPC chairman. Attorney General Dappula de Oliveira has filed indictments against former Health Minister Rajitha Senaratne and former State Pharmaceuticals Corporation chairman Mohammed Rumi in the Colombo High Court in connection with the controversial white van press conference is what it states. Next to that, on the extreme left-hand side, we can see another sub-headline that says SLPP victory, a foregone conclusion, says the Prime Minister. The people are daily rallying round the Sri Lanka Podujana Peramuna Pohottuwa party in large numbers, while UNP leader Ranil Wickremesinghe and Samagya Jana Balawegaya leader Sajith Premadasa are struggling to capture power at Sirikotha is what that particular sub-headline states. Now, moving to the center of the newspaper, we can see an interesting photograph depicted on the Daily News this morning. And if you can see the picture, the description says the annual offering of bees honey by the Adivasi community to the Sri Dalada Maligava in Kandy for the Asala Perahara was held on Thursday. And you can see the Vada chief Uruwarge Vanilatto and other Adivasi leaders first offered the bees honey to the sacred shrine and later met with the Devadana Nilame and his family members as well. To take a quick look at a couple more sub-headlines on the Daily News this morning, we can see more dissident UNPers face expulsion, says Akila. And just below that, we can see parliamentarians to wear face masks in chamber is another interesting sub-headline. It says all parliamentarians should wear face masks in the chamber at all times.
the operational guidelines on preparedness and response for COVID-19 outbreak for the Parliament presented yesterday state that all members of Parliament in the chamber should wear masks at all times is what the sub-headline says. On the extreme right-hand side, we can see another two sub-headlines, one of which says Ranjan sues UNP. It says Samagi Janabalawege Gampaha district candidate former Deputy Minister Ranjan Ramanayaka yesterday filed a lawsuit in Colombo District Court challenging the UNP Working Committee's decision to expel him from the UNP party membership. And just below that, death sentences for Premalal Jayasekara and two others. Najith reported this in the Lanka Deepa as well. Former Power and Energy Deputy Minister and Sri Lanka Podujana Peramuna candidate Premalal Jayasekara alias Chokamalli and two others who were found guilty of shooting to death a person and critically injuring two others during the 2015 presidential election campaign were yesterday sentenced to death by the Ratnapura High Court. And very quickly, right at the bottom of the newspaper, we have what the Daily News reports on the general election 2020. We are always with Hambantota people, says Namal. UNP will eliminate political character assassination, says Ravi. UNP in futile attempt to destabilize SJB, says Dr. Kavinda. And people should vote intelligently, says Jathika Janabalavege. So that's a quick look at the first page of the Daily News this morning for you, Najib. 6:29 is the time. Good morning once again. You're here with us on the Weekend Sunshine on ITN's Classic Weekends. While we wish our Muslim brothers and sisters a blessed Hajj, we do invite all of you to stay tuned into ITN's Classic Weekends. We do have some exciting programs coming your way this morning as well. And right now we have some more papers to go through, and Najith is ready to get started with the Vaina. දිවෙන පුවත්පත බලන්න සූදානම් වෙන්නේ. දිවෙන අද දවසේ ප්‍රධාන සිරස්තලයේ විදිහට වාර්තා කරන්නේ ලංකාදීපේ ප්‍රධාන සිරස්තලයේමයි. මෛත්‍රී පිළිගන්න සැරසිලි කළ අයෙකුට වෙඩි තබා ඝාතනය කිරීම, ප්‍රේමලාල් එල්ලුම්ගස් තවත් දෙදෙනෙක් පෝරකයට කියලා මේ ලියන්නේ තිලක සිරිදෑල බණ්ඩාර 2015 වසරේ ජනාධිපතිවරණ අපේක්ෂකයෙකු වූ මෛත්‍රීපාල සිරිසේන මහතා පිළිගැනීම සඳහා කහවත්ත නගරයේ වේදිකාවක් ඉදි කරමින් සිටි එජාප පාක්ෂිකයන්ගේ නායකුට වෙඩි තබා ඝාතනය කර තවත් පුද්ගලයන් දෙදෙනෙකුට වෙඩි තබා තුවාල සිදු කර මිනි මැරීමට තැත් කිරීම සම්බන්ධයෙන් අධිචෝදනා ලැබ සිටින හිටපු නියෝජ්‍ය මැති ප්‍රේමලාල් ජයසේකර, සබරගම පළාත් සභාවේ හිටපු මන්ත්‍රී අරුණ නිලන්ත ජයකොඩි සහ කුරුවිට ප්‍රාදේශීය සභාවේ හිටපු සභාපති වජිර දර්ශනද සිල්වා යන අයට රත්නපුර මහාධිකරණ විනිසුරු රොහාන් ජයවර්ධන මහතා ඊයේ මරණ දඬුවම ලබා දුන්නා කියලා අර ගොඩින් බේරගන්න තිබ්බ ප්‍රශ්නයක් දුරදිග ගිහිල්ලා වෙඩි තියලා පුද්ගලයෙක්ගේ ජීවිතයකට හානි සිද්ධ කිරීම සම්බන්ධයෙන් තමයි අධිචෝදනා එල්ල වුණේ. ඉතින් දේශපාලන කටයුතු කරනකොට නැවත නැවතත් හිතලා බලන්න ඕන කාරණා තමයි මේ තමුන්ගේ සම්පූර්ණ දේශපාලන ජීවිතේම මේ වගේ දේවල් හින්දා අඩාල කරගන්නවද, ජීවිතේම විනාශ කරගන්නවද කියන එක පිළිබඳව ටිකක් හිතන්න. අද දවසේ දෙවෙනි පුවත්පතේ උපසිරස්තලයේ අසත්‍ය තොරතුරු වාර්තා කිරීම සහ සාක්ෂි වසන් කිරීම, ශානි රිමාන්ඩ්, තවත් පිරිසක් අල්ලන්න පරීක්ෂණ, කුකුළු කොටුවේ ආයුධ ගැන අලුත් කතාවක් එළියට කියලා මේ කුකුළු කොටුවක තිබ්බ ආයුධ වගයක් ගැන ප්‍රශ්නයක් තමයි මේ වාස්කුණවර්ධන මහත්තයාට ඒ පිළිබඳව ඒ ගැන පටලවන්න ගිහිල්ලා තමයි ශානි අබේසේකර මහත්තයා මේ විදිහට අත්අඩංගුවට ගත්තේ කියලා ඊයේ දවසේ ප්‍රවෘත්ති වාර්තා පළ වෙලා තිබ්බා. කොහොම වුණත් ඒ පිළිබඳව තවදුරටත් පරීක්ෂණ සිදු කරනවා කියලා තියෙනවා. ඒ අතරේ දේශපාලන පිටියෙන් නැහෙන කතා අගමැතිතුමන් කියනවා 3-2ක විශිෂ්ට ජය පොහොට්ටුවටයි අගමැති මහින්ද දිවයිනට කියයි කියලා නෝමන් පලේහවඩන ලියන්නේ. අපට අබෝධ චෝදනා මඩ ප්‍රහාර එල්ල කළත් රටේ බුද්ධිමත් ජනතාව ඒ කිසි දෙයක් තඹදොයිතුවකටම අයින් කරන්නේ නැහැ. මෙවර මහමැතිවරණින් ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණ 3-2ක බලයක් සහිතව අති විශිෂ්ට ජයග්‍රහණයක් ලබා ගන්නවා යයි අගමැති මහින්ද රාජපක්ෂ මහතා ඊයේ දවසේදී පැවසුවා කියලා. ඒ අතරදී රනිල් වික්‍රමසිංහ මහත්තයා එජාප නායකතුමන් මේ විදිහේ කතාවක් කියනවා. වැටුණු රට කෙලින් කරන්න පුළුවන් එජාපේටයි කියලා. වැටී තිබෙන ආර්ථිකයේ නැවත නගා සිටුවා ජනතාව වෙත මුදල් ගලා එන ක්‍රමයක් ඇති කළ හැකි එකම පක්ෂය මහමැතිවරණයෙන් විශිෂ්ට ජයග්‍රහණයක් ලබා ආණ්ඩුවක් පිහිටුවන බව එජාප නායක රනිල් වික්‍රමසිංහ මහත්තයා කියයි කියලා. මේ එක්සත් ජාතික පක්ෂය මේ සියලු දේවල් කළා වැටුණු රට කෙලින් කරන්න පුළුවන් එජාපේටයි කියලා එතුමන් සඳහන් කරනවා. ඔය අතරේ සමගි ජන බලවේගයේ පැත්තෙන් නැහෙන කතාවක්, ආණ්ඩුව පිහිටුවන්නේ සමගි ජන බලවේගයයි කියලා
සජිත් ප්‍රේමදාස මහත්තයා කියන කතාව අකිත පෙරේරා ලියන්නේ. සමගි ජන බලවේගයේ දුරකථනය ඉදිරි ආණ්ඩුව පිහිටුවීම නියමිත බව එහි අගමැති අපේක්ෂක හිටපු විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහතා පැවසුවා. ඉන්පසු බොදු ජනතාව නැගිටින යුගයේ උදාවන බවත් සමගි ජන බලවේගයේ පාලන කාලයේ යනු දුකටපත් නැති බැරි ජනතාව නැවත සතුටට පත්වන යුගයයි කියලා එතුමන් සඳහන් කළා කියලා ওই විදිහට අද දවසේ දිවයින පුවත්පත වාර්තා කරනවා. ඒ අතරේ අපි කලින් කියපු පුවතක්ම දිවයිනත් ලියනවා මේ විදිහට කිඹුල් මාධ්‍ය සාකච්ඡාවට රාජිතට හෂීම්ට නඩු කියලා මේ සිද්ධිය සම්බන්ධයෙන් රෝමි මහත්තයාට රාජිතට නඩු පවරන්න කටයුතු කළා කියලා ඊයේ දවසේදී වාර්තා වුණා. ඔය අතරේ මේ මහ බැංකු පුරෝකථනයක් ලෙස බොරුවක් සමාජයට ඇවිත් කියලා මහ බැංකුවේ පිළිබඳව සඳහන් කළා කියලා ශාම් නුවන් ගණේවත්ත ලියන්නේ. මේ වසරේ දළ දේශීය නිෂ්පාදිතයේ සැලකිය යුතු ප්‍රමාණයකින් සංකෝචනය වන බව නැත්නම් සැලකිය යුතු ඍණ ආර්ථික වර්ධනයක් වාර්තා කරන බව සහ අයවැය හිඟය විශාල වශයෙන් පුළුල් වන බවට මහ බැංකුව විසින් පුරෝකථනය කර ඇතැයි පළවන මාධ්‍ය වාර්තා මුළුමනින්ම අසත්‍යයි ශ්‍රී ලංකා මහ බැංකුවේ ආර්ථික පර්යේෂණ දෙපාර්තමේන්තුව සඳහන් කළා කියලා අද දිවයින පුවත්පත ඔය විදිහට ලියනවා. ඒ අතරේ වැල්ලම්පිටිය ගෙදරක කෝටි 25ක කුඩු තිබිලා හම්බුණා කියලා දිවයින ලියනවා. ADSD අබේසිංහ ලියන්නේ වැල්ලම්පිටිය බුද්ගමුව පාර බ්‍රැන්ඩියාවත්ත ප්‍රදේශයේ දෙමහල් නිවසක සංගවා තිබූ රුපියල් කෝටි 25කට අධික වටිනාකමකින් යුක්ත වූ මත්කුඩු තොගයක් සහ 3.8 නැතම් 3.8 වර්ගයේ රිවෝල්වර් වර්ගයේ ගිනි අවියක් සමග නිවසේ తాවකාලිකව පදිංචිව සිටි පිරිමි පුද්ගලයෙකු අත්අඩංගුවට ගත්තා කියලා අද දිවයින කියනවා. ඒ අතරේ මෙවර මේ අර සාමාන්‍යයෙන් ඡන්දේ දාන්න යනකොට අපි කලින් දවසේ රෑ හරි එදා උදේට හරි මනාපේ දෙන්නේ කාටද කියලා බලලා අතේ ලියාගෙන යනවා. පෑනින් ලියාගෙන යන්නේ. හැබැයි මේ පාර එහෙම ලියාගෙන ගියත් සමහර විට මැකෙන්න ඉඩ තියෙනවා කියලා දිවයින ලියනවා. අල්ලේ ලියාගෙන යන මනාපංක මැකෙයි කියලා අනුරාධ හිරිපිටියගේ ලියන පුවත. මෙවර ඡන්ද මධ්‍යස්ථානවලදී දෑත් පිරිසිදු කිරීමට යොදන විෂබීජ නාශක දියරවලට කාබන් පෑනේ තීන්ත මැකියා හැකි නිසා තම අල්ලේ මනාපංක ලියාගෙන ගියහොත් ඒ වාද මැකියාමේ තත්ත්වයක් මතුව තිබේ කියලා දිවයින ඔය විදිහට ලියනවා. මේ පාර අතේ ලියාගෙන යන්න වෙන්නේ නැහැ. හිතේ අංක ටික තියාගෙන යන්න කියලා අපි මතක් කරනවා. ඒ අතරේ අන්තර්ජාල මඩවලට එරෙහිව ගම්මන් පිළ CIDI කියලා අනුරාධ හිරිපිටියගේ ලියන්නේ තමා පිළිබඳව අපහාසාත්මක සහ සාවද්‍ය තොරතුරු සමාජ මාධ්‍ය ජාලාවල ප්‍රචාරය කරන්නන්ට එරෙහිව නීතිය ක්‍රියාත්මක කරන ලෙස ඉල්ලා ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණේ කොළඹ දිස්ත්‍රික් අපේක්ෂක දිගම්මන් පිළ මහත්තයා CIDට ගියා කියලා දිවයින ලියනවා. දිවයිනින් අපි තෝරගන්න අන්තිම ප්‍රවෘත්තිය මේ ප්‍රාථමික ශ්‍රේණිවලට සිසුන් 40ක් ගන්න නීතිපතිගේ අවසර කියලා ප්‍රාථමික ශ්‍රේණිවලට සිසුන් 40ක් ගන්න නීතිපතිතුමන්ගේ අවසර ඉල්ලුවා කියලා ওই විදිහට අද දිවයින වාර්තා කරනවා. අපි සූදානම් ඉංග්‍රීසි පුවත්පතක් බලන්න. චතුරංගීය ඩේලි මිරර් පුවත්පත සූදානම් බලන්න. That's right. I have the Daily Mirror in hand with me. Right on top of the newspaper, we can see the headline that says a response to Daily Mirror expose on tea promotion offices. What we see right on top of the Daily Mirror this morning, he received high praise from all governments. Most experienced Ceylon tea promotion officer now working at tea board. His ability to speak, read and write in both Sinhala and English should also be valued, is what we're seeing right on top of the Daily Mirror. Now, just below that, we can see some sub-headlines as well. We're going to take a quick look at them. UNP Working Committee conducts separate inquiry against Sajith. No decision taken yet to expel him from party. Expelled SJB candidates vow legal action. The United National Party is conducting a separate investigation against Samagijana Balavege leader Sajith Premadasa, who is not among those expelled from the UNP by its working committee, despite contesting the upcoming elections under the SJB ticket, the Daily Mirror learns. Next to that, we can see August 5th polls, the most expensive in Sri Lankan history, is a sub-headline to give you some more details on this particular interesting story. Elections chief hopes it won't surpass 10 billion rupee mark. Those under self-quarantine can vote following MOH clearance. The upcoming August 5th general elections will be the most expensive poll held in Sri Lankan history as the Elections Commission struggles to keep the cost at 10 billion rupees, a senior official told the Daily Mirror yesterday. Next to that, another news item related to the election as well. It says special overnight security for ballot boxes. Boxes to be sealed in cardboard containers, political party agents to remain with police, and Elections Commission assures all booths COVID-free.
Moving to the bottom half of the newspaper. Now, on the extreme left-hand side, we can see this particular story that was circulated in social media yesterday as well. Alleged harassment case, Narahempita police launches probe. We can see a photograph of a lady with an infant as well. It says incident triggered after woman was refused money at Kirulapana. And an investigation has been launched by the Narahempita police after a woman carrying an infant posing as a beggar had allegedly tried to harass another female who identified herself as Tara Vikramanayaka after she refused to give her money. So there's more investigations being carried out at the moment on this particular story as well. Next to that, we can see politics taking new twist with emerging cracks in ruling party, says Ruan. SLPP candidates blame candidates of own camp and SLF peers allege SLPP moves to prevent them from being elected, is what this particular story says. On the extreme right-hand side, the Prime Minister says 19th Amendment has violated people's rights. The 19th Amendment to the Constitution has violated the fundamental rights of the people, SLPP leader and Prime Minister Mahinda Rajapaksa has said yesterday. Just below that, facilities for Muslims to engage in religious observances, is the President. In his Hajj message, President Gotabaya Rajapaksa said the government has provided all necessary facilities to the Muslim community to engage in religious observances. Below that, we saw this particular news item being portrayed in all the newspapers this morning. SSP Shani Abesekara arrested. Former CID Director SSP Shani Abesekara was arrested last morning by the Colombo Crimes Division. Quickly to take a look at the bottom half of the newspaper. Health guidelines submitted to Parliament. We saw this in an earlier newspaper as well. The Health Ministry yesterday submitted a set of health guidelines to Parliament. Secretary General Dhammika Dasanayaka with the intention of conducting parliamentary sessions in a safe environment. Now, along with a photograph of Sajid Premadasa, we can see this particular headline. It says SJB pledges to resolve worker concerns, is what it says. And at the bottom of the newspaper, we can see an interesting headline that says new water supply system for 10,250 consumers in Colombo, is what it says. And 70% of work has already been completed. Consumers from 10,250 service connections in Colombo were connected to a new water supply system with improved pressure and uninterrupted 24-hour water supply from yesterday, National Water Supply and Drainage Board has said. Next to that, CST's avant-garde bribery case. We saw this on an earlier newspaper as well. With that, we have come to the end of the first page of the Daily Mirror this morning, Najib. Hello. Good morning once again. We hope everyone's having a wonderful Saturday morning. Now, it indeed is a long weekend. Monday is going to be a Poya holiday. So I'm sure all of you must be out and about with your families enjoying this beautiful long weekend. We have a couple more newspapers to go through. In fact, we have the Dinamina to look at next, Najib. ඔය චතුරංගයා දිනමින පුවත්පත බලන්න සූදානම් වෙන්නේ. අද දිනමින ප්‍රධාන සිරස්තලය ශානි අබේසේකර මහත්තයා සම්බන්ධ පුවත සාක්ෂි වසන් කළයි. ශානි අත්අඩංගුවට කියලා ගයන් කුමාර වීරසිංහ ලියන්නේ මරණීය දඬුවමේ නියම වී සිටින හිටපු නියෝජ්‍ය පොලිස්පති වාස්කුණවර්ධන මහතාගේ නඩුවට අදාළව සාක්ෂි වසන් කිරීම සහ බොරු සාක්ෂි නිර්මාණය කිරීම සම්බන්ධයෙන් අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ හිටපු අධ්‍යක්ෂ ජ්‍යෙෂ්ඨ පොලිස් අධිකාරී ශානි අබේසේකර මහතා කොළඹ අපරාධ කොට්ටාසේ විශේෂ පොලිස් කණ්ඩායමක් විසින් ඊයේ පෙරවරුවේ අත්අඩංගුවට ගත්තා කියලා අද දිනමින ප්‍රධාන සිරස්තලයේ විදිහට ලියන්නේ. උපසිරස්තලයේ කෝටි 25ක කුඩු වැල්ලම්පිටියේදී අල්ලයි. මේ ලියන්නේ ගායන් කුමාර වීරසිංහමයි. කෝටි 25ක කුඩු වැල්ලම්පිටියේදී අල්ලයි. යොද හමුදා බුද්ධ්‍යංශයට ලද තොරතුරකට අනුව පොලිස් විශේෂ කාර්යබලකාය ඊයේ කළ විශේෂ මෙහෙයුමකින් වැල්ලම්පිටිය බ්‍රැන්ඩි අවත්තේ නිවසකින් රුපියල් කෝටි 25ක් පමණ වටිනා හෙරොයින් කිලෝ 25ක් සොයාගෙන තියෙනවායි කියලා අද දිනමින ওই විදියට කියනවා. යාතරදී ඊළඟ නඩු දිනයට පෙර සම්පායෝ අල්ලන්න කියලා නීතිපති දෙපාර්තමේන්තුවේ නියෝජ්‍ය සොලිසිටර් ජෙනරාල් දිලීප පීරිස් මහත්තයා කිව්වා කියලා දිනමිනක් වාර්තා කරනවා. අනිකුත් පුවත්පතේ සම්බන්ධයෙන් තොරතුරු සඳහන් කළා. යාතරේ මැතිවරණ නීති කැඩු 360ක් අත්අඩංගුවට කියලා මැතිවරණ නීති කැඩු 360ක් අත්අඩංගුවට අරගෙන තියෙනවා. යතරේ ප්‍රේමලාල් ජයසේකර ඇතුළු 3ක් පෝරකයට
කහවත් ඝාතනයට සම්බන්ධව මේ ප්‍රවෘත්තිය ලංකාදීප සහ දෙවයින පුවත්පතේ ප්‍රධාන සිරස්තලයේ බවට පත් වුණා. අපි ඔබට මේ පිළිබඳව කිව්වා. ඒ අතරේ කුඩු ඇද්ද උකුස්සා සත්වෝද්‍යාන බහරයට කියලා දිනමින පුවත්පත ලියන්නේ මානිල් පුෂ්ප කුමාරි මත්කුඩු බෙදා හැරීමට පුහුණු කළ සත්වයෙකු බවට සැක කළ කුස සුදු මුහුදු උකුස්සා අධිකරණ නියෝග මත දෙහිවල ජාතික සත්වෝද්‍යානයට බාර දුන් බව දෙහිවල ජාතික සත්වෝද්‍යාන දෙපාර්තමේන්තුව සඳහන් කරලා තියෙනවා. ඒ අතරේ සම්පායු මහත්තයා ගැන අවස්ථාව ලැබුණු සැනින් සම්පායු අල්ලනවා කියලා පොලිස් මාධ්‍ය ප්‍රකාශකතුමන් කියනවා. මේ පිළිබඳව නීතිපති දෙපාර්තමේන්තුව පොලිසියට දැන්නුවා පුළුවන් තරම් ඉක්මනට සම්පායු අල්ලන්න කියලා. අවස්ථාව ලැබුණු සැනින් සම්පායු අල්ලනවා කියලා කොළඹ පැවති මාධ්‍ය හමුවකදී පොලිස් මාධ්‍ය ප්‍රකාශකතුමන් සඳහන් කරලා තිබ්බා ඊයේ දවසේ. ඒ අතරේ රාජාංගනයේ සංචරණ සීමා ඉවත් කරලා තියෙනවා. දැන් කොරෝනා ව්‍යාප්තිය සම්බන්ධයෙන් කොරෝනා රෝගීන් කිහිප දෙනෙකු හමුවීමත් එක්ක රාජාංගනයට යන්න සීමා කරලා තිබ්බා. සංචරණ සීමා ඉවත් කරලා තියෙනවා. ප්‍රාදේශීය ලේකම් කාර්යාලයේ COVID-19 ආසාදිතයාගේ ආශ්‍රිතයන් 1200කට PCR පරීක්ෂණ කියලා පොළොන්නරුව ලංකාපුර ප්‍රාදේශීය ලේකම් කාර්යාලයේ සේවය කළ COVID-19 ආසාදිත පුද්ගලයා ඇසුරට පත් වූ ආශ්‍රිතයන් 1200කට අධික පිරිසක් PCR පරීක්ෂාවට ලක් කරන බව ලංකාපුර සෞඛ්‍ය වෛද්‍ය නිලධාරී කාර්යාලයේ මහජන සෞඛ්‍ය පරීක්ෂක මිලින්ද සම්පත් මහත්තයා කිව්වා කියලා වැඩිදුරටත් වාර්තා කරනවා. ඒ අතරේ බන්ධනාගාර කොමසාරිස් ජෙනරාල් තුමන්ගේ නිවසට ඉහළින් ඩ්‍රෝන යානාවක් ගිහිල්ලා තියෙනවා. මේ පිළිබඳව පරීක්ෂණ පවත්වනවා කියලා බුද්ධිකා ඉඹුලාන ලියන්නේ. බන්ධනාගාර කොමසාරිස් ජෙනරාල්වරයාගේ නිල නිවසට ඉහළින් ගෝනේ ඩ්‍රෝන යානයක් සැරිසැරීම පිළිබඳව බන්ධනාගාර බුද්ධ්‍යංශයේ විශේෂ අවධානයක් යොමු වෙලා තියෙනවා කියලා අද ওই විදිහට දිනමින පුවත්පත කියනවා. ඒ අතරේ සජිත් ප්‍රේමදාස මහත්තයා කියනවා සංස්කෘතික ඇමතිවරයා ලෙස කළ දේ වැරදි නම් හිරේ යන්න උනත් සූදානම් කියලා එතුමා වත්තල ප්‍රදේශයේ පැවති ජනහමුවකදී සඳහන් කළා. එතුමාට චෝදනා එල්ල වෙලා තියෙනවා සංස්කෘතික අරමුදලින් මුදල් අවභාවිතයක් සම්බන්ධයෙන් බිලියන 11ක මුදලක් අවභාවිත කිරීම සම්බන්ධයෙන් චෝදනා එල්ල වෙනවා. ඒ චෝදනාවලට එතුමා ඊයේ දවසේදී පිළිතුරු දුන්නා කියලා තියෙනවා. ඒ අතරේ සැබෑ ඉජාපය යනු සමගි ජන බලවේගය නොවේ කියලා හිටපු අග්‍රාමාත්‍යතුමන් රනිල් වික්‍රමසිංහ මහත්තයා කිව්ව කතාව අද ශිරෝමි අබේසිංහ දිනමිනට ওই විදියට ලියලා තියෙනවා. සැබෑ එක්සත් ජාතික පක්ෂය යනු රවුෆ් හකීම් දිගම්බරම් රිෂාඩ් බදුදීන් හා චම්පික රණවක සිටින සමගි ජන බලවේගය නොවන බව එක්සත් ජාතික පක්ෂ නායකතුමන් පැවසුවා කියලා වැඩිදුරටත් ලියනවා. ඒ අතරේ අමාත්‍ය ආචාර්ය බන්දුලු ගුණවර්ධන මහත්තයා කියනවා ප්‍රබුද්ධ පාර්ලිමේන්තුවකට ඡන්දදායකයා පෙළ ගැසෙන බව විශ්වාසයි කියලා එතුමා සඳහන් කරලා තියෙනවා. ඒ අතරේ සජිත්ට සහය දැක්වූ තවත් 37ක් දොට්ට පොහොට්ටුවේ අවසන් රැළිය හෙට තංගල්ලේදී පැවැත්වෙනවා කියලා ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණේ අවසන් ජන රැළිය ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා සහ ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණේ නායක අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතාගේ ප්‍රධානත්වයෙන් හම්බන්තොට තංගල්ල නගරයේදී හෙට දවසේදී පැවැත්වෙනවා කියලා අද දිනමින පුවත්පත ওই විදියට තොරතුරු වාර්තා කරනවා. චතුරංගි Ajit, that actually brings us to the end of the newspapers, but we have couple more news to go through as well. But before that, we have the cartoons as well, and we have some foreign news coming your way as well. කාටුන් බලන්න කලින් අපේ සූදානම් විදේශ පුවත් බලන්න චතුරංගි අද දවසේ දෙවයින පුවත්පතට ලියන විදේශ පුවත් වලට අපි අවධානය යොමු කරන්න සූදානම් වෙන්නේ. ටිකක් වෙනස් ප්‍රවෘත්තියක්. සාමාන්‍යයෙන් සියදිවි හානි කරගන්න කෙනෙක්ට අවසර දෙන්නේ නැහැ. අවසර ලැබෙන්නේ නැහැ අපේ වගේ රටක නම්. ලෝකේ බොහෝ රටවල එහෙමයි. හැබැයි සියදිවි නසා ගන්න අවසර දෙන රටක් විදිහට ස්විට්සර්ලන්තය ප්‍රසිද්ධයි. ස්විට්සර්ලන්තයේ දිවි නසා ගැනීමට 1,10,391 දෙනෙක් අවසර පතති කියලා මේ විදේශ පුවත ලියන්නේ. කීර්ති වර්ණකුල සූරිය ස්විට්සර්ලන්තය තුළ 1,10,391ක පිරිසක් දිවි නසා ගැනීම සඳහා අවසර ඉල්ලා ඇත. දිවි නසා ගැනීම සඳහා සහාය වන එක්සිට් ආයතනයේ ලියාපදිංචි වී ඇති මෙම පිරිස අතර ජර්මානුවන්ද වෙයි. 2017 වසරේදී මේ ආයතනයේ සහාය මත 734ක් දිවි නසාගෙන තිබේ. දිවි නසා ගැනීම සඳහා අවසර ලබා දෙන එකම යුරෝපා රට වන්නේ ස්විට්සර්ලන්තයයි. මෙලෙස දිවි නසා ගැනීමට අවසර ඉල්ලා ඇති පිරිස අතර සුව නොවන රෝගවලින් පෙළෙන්නන් මානසික ආතතිය ඇති අයවලුන්ද වෙයි කියලා අද දවසේ දෙවයින පුවත්පත ওই විදිහට ලියනවා. ඒ අතරේ නිව්යෝක් පොලිසිය විරෝධතාකරුවන් පැහැරගෙන යාමට සුදු වෑන් භාවිත කරලා කියලා අද දෙවයින පුවත්පත මේ විදිහට ලියන්නේ. ඇමරිකාවේ නිව්යෝක් පොලිසිය විරෝධතාකරුවන් අත්අඩංගුවට ගෙන සුදු වෑන් වලින් ගෙන යන බව හෙළි වී ඇත. පෝර්ට්ලන්ඩ් ප්‍රදේශයේදී අත්අඩංගුවට ගන්න ලැබූ කාන්තාවක්
සුදු වෑන් ගෙන ගිය බවට සිවිල් අයිතීන් පිළිබඳ සංවිධානය හෙළි කර තිබුණි. නිව්යෝර්ක්හි නගරාධිපති බිල් ඩී බ්ලාසියෝ පැවසුවේ පොලිසියේ සුදු වෑන් ක්‍රියාදාමය නීති විරෝධී බවයි කියලා ওই විදිහට ලියන පහුගිය කාලේ ඉතින් අපේ රටිත් ඔය පක්ෂ විපක්ෂ හැමෝම සුදු වෑන් ගැන කතා වුණා. ඉතින් සුදු වෑන් දැක්කේ නැහැ. හැබැයි ඉතින් ඇමරිකාවට ගියා නම් සුදු වෑන් බලා ගන්න තියෙනවා කියලා අද ওই විදිහට දෙවෙනි පුවත්පත වාර්තා කරනවා. චතුරංගි. Interesting couple of stories indeed. We have some political entertainment coming your way. Najit is ready to take you through the local cartoons in the newspapers now. අද දවසේ කාටුන් බලන සූදානම් වෙන්නේ. අපි සූදානම් මුලින්ම ඩේලි මිරර් පුවත්පතට අද දවසේ ගයන් ඩිචිකේරා අඳින කාටුනේ බලන්න. ගිහන් ඩිචිකේරා අඳින කාටුනේ බලන්න. අර අපේ උකුස්සෝ ගැන කතා වුණානේ. මේ ඉන්නේ උකුස්සෝ ඩේලි මිරර් පුවත්පතේ ඔන්න දැන් ඇදලා තියෙනවා මේ බන්ධනාගාර නිලධාරීතුමෙක්ගේ ඇගේ වහලද නැත්නම් පොලිස් නිලධාරීතුමෙක්ගේ වහලද බඳපටියෙන් නම් අපිට පේන්නේ බන්ධනාගාර නිලධාරීතුමෙක්ගේ ඇඟේ තමයි ওই විදිහට වහලා ඉන්නේ. දැන් ඉතින් අර පඹෙක් වගේ හිටෝලා ඉන්නවා. එතුමන්ලගේ නිල ඇඳුමත් අන්දලා වටේම උකුස්සෝ පියාඹල යනවා, ඉගිල්ලෙනවා. ඔය අතරේ අත්තල ඔළුවේ හැම තැනම උකුස්සෝ වහලා ඉන්නවා. අපි දැක්කා උකුස්සෝ එක්ක පාවිච්චි කළ මද්‍රව්‍ය ජාවාරම් සිද්ධ කරනවා කියලා ඊයේ දවසේ පුවතක් පළ වෙලා තිබ්බා. ඔය අතරේ වරකාගේ සිතුවම දිනමින පුවත්පතට අඳින කාටුනේ බලන්න. මේ කතාව වෙන්නේ මොකද්ද කියලා මේ රනිල් මහත්තයයි සජිත් මහත්තයයි වගේ දෙන්නේ කොන්න දැන් උඩින් පුවතක් පළ වෙලා තියෙනවා. අනුන්ගේ ඇඳුම් අරන් යන්න එපා රනිල් කියයි කියලා පුවතක් පළ වෙලා තියෙනවා. ඔය අතරේ දැන් ඔන්න මෙන්න හොරේ කල්ලපියව් කියලා කෙනෙක් කෑ ගන්නවා රනිල් මහත්තයාගේ ඇඳුම් ටික ඔක්කොම ගලවගෙන ගිහිල්ලා අර යටට ඇඳලා ඉන්න කලිසමයි ටයි එකයි විතරයි තියෙන්නේ. හොරු සමග හෙළුවෙන් කියලා සජිත් මහත්තයා මේ දවස්වල රනිල් මහත්තයාගේ රෙදි ගලවනවද කොහෙද? ඒ අතරේ දිනමින පුවත්පතට අද දවසේ දර්ශක අපුගේ අඳින කාටුනේ මේ බන්ධනාගාර මේ දවස්වල පිරීලා ඉන්න කාගෙන්ද කියලා තමයි ඇඳලා තියෙන්නේ. පාතාල සමාජිකයන්, කුඩු ජාවාරම්කරුවන්, නාකොටික් දූෂිතයන්. ඔය අතරේ බන්ධනාගාර දූෂිතයනුත් දැන් බන්ධනාගාරෙම ඉන්නවා කියලා තමයි අද ඔය විදිහට ඇඳලා තියෙන්නේ. මේ රැඳවියන්ට හිතා ගන්නත් අමාරුයි. මේ ඉන්නේ පාතාල සමාජිකයෝ, කුඩු ජාවාරම්කාරයෝ, නාකොටික් දූෂකයින් අතරේ බන්ධනාගාර දූෂිතයනුත් දැන් බන්ධනාගාරේ ඉන්නවා කියලා තියෙනවා. අද දවසේ දිනමින පුවත්පතේ දිල්රුගේ සීපදය රජයේ නිලධර දෙපළක් ළඟ තිබුණලු අයිස් නීතියේ රැහැනට හසු වූ වරදකි ලොකු සයිස් හදිස්සියම ඇල්ලුවාම වෙන්නේ නැති සර්ප්‍රයිස් අද විතරය ඒ උදවිය එදත් ගැහුවේ අයිස් කියලා අද දිනමින පුවත්පතේ දිල්රුගේ සීපදේ විදිහට ලියලා තියෙනවා. ඒ අතරේ අද ශ්‍රීකාන්තගේ දූපත කාටුනේ දිනමින පුවත්පතේ ඔන්න දැන් දෙන්නෙක් කතා වෙනා දේශපාලකතුමයි මේ තව සාමාන්‍ය මිනිස්සෙකුයි සමහරු මැතිවරණ වේදිකාවට නැග්ගම කියන්නෙම සින්දු සර් ගිටාර් ගහන කට්ටියක් ඉන්නවා. සමහරු මැතිවරණ වේදිකාවට නැග්ගහම කියන්නේ සින්දු සර් සින්දුම තමයි කියලා. උඹලට උනත් අපේ බයිලා මහන් ඉන්න බෑනේ කියලා ඔන්න දැන් දේශපාලකතුමා කියනවා මේ දවස්වල සින්දු කියන්නේ ඒක එක වැඩ දාන්නේ බයිලා අහන් ඉඳලා ඇති වෙලා ජනතාවට. මේ ජයරත්න වික්‍රමසිංහගේ Facebook කාටුනේ දිවයින පුවත්පතට අඳින දෙන්නෙක් කතා වෙනවා. ශ්‍රී ලනිපේ කියනවා ඡන්ද ගණින තැන්වල CCTV කැමරා හයි කරන්න කියලා. ඔන්න දැන් CCTV කැමරා හයි කරන්න කියලා නිදහස් පක්ෂ කට්ටිය කියනවලු. අනිත් කෙනා කියනවා ඔව් නැත්තම් ආයෙත් සමහරුන්ට අඩන්න වෙයි. සමහරුන්ට ආයෙත් ඉතින් අඩන්න වෙයි. මේ ඡන්ද හරි හැටි ලැබුණේ නැහැයි කියලා හිතලා ඒ හින්දා කෝකටත් කැමරා හයි කරන එක හොඳයි කියලා තියෙනවා. ඕකයි තත්ත්වේ කවිය දිවෙන පුවත්පතේ අද දවසේ අනුරාධ ලියන සිංහල පක්ෂ දුරකථනයට පෙමක් දැනී ලං වී නැතයි යන තොරතුර රනිල් දුනි. දුම් දමදමා සිරිකොත තුල ඇතත් ගිනි චම්පිකලටත් ඔහු හිමිහිට යටින් අනී කියලා අනුරාධගේ ඕකයි තත්ත්වේ කවිය ඔය විදියට ලියලා තියෙනවා. අපි තවත් කාටුනයක් තෝරගන්නවත් දිවෙන පුවත්පතේ චමෝත් පත්මශ්‍රීගේ ශ්‍රී සමයන් කාටුනේ තමයි මේ. රනිල් මහත්තයා කියනවා නායකත්වයට සුදුසුකම් පෙන්වන කෙනාට නායකකම දෙනවා කියලා. රනිල් මහත්තයා එහෙම කියනකොට මේ අනිත් කෙනා කියනවා කවදාද අපේ ඔය නායකකම කියන එක දෙන්නේ? කවදාද අපේ ඔය කියන නායකකම දෙන්නේ? මේ දෙනවා කියලා දැන් අවුරුදු ගාණක් ගිහිල්ලා තාමත් ඉතින් දුන්නේ නැහැ කියලා තමයි ඔය කියන්නේ. මේ දවස්වල දිවෙන පුවත්පතේ ඇඳලා තියෙන ගොඩක් අයට මේ මතක හිටින කාටුනයක් රනිල් උදේ විමලසිරි අඳින කාටුනේ මේ දවස්වල මේ එක පොරොන්දු දෙනවා 10000 පොරොන්දු දෙනවා 20000 පොරොන්දු දෙනවා. දැන් ඉතින් මේ කටවල් වලින් අර ටැප් එක ඇරියා වගේ 10000 20000 5000
ඔය අතරේ ජනතාව බලාගෙන ඉන්නවා ඇත්තටම කවුද දෙන්නේ සල්ලි කියලා ජනතාව පස්වෙනිදට ඔවුන්ගේ තීරණය ගනී කියලා අපිත් හිතනවා. ලංකාදීප පුවත්පතට තිස්ස හේවා විස්ස අදින හිනා වැස්ස කාටුනේ මේ බලන්න පහත් තැනින් යයි ගලා ජලය කියලා ඔන්න දැන් මේ පස්සට එකක් දෙනවා කාගේද දුරකථනයක ලකුණක් තියෙන කමිසයක් ඇඳගෙන ඉන්න කෙනෙක්ට සජිත් මහත්තයා වගේ කෙනෙක්ද කොයිද එතුමාට පස්සට අනින්නේ කකුලකින් හෙන්ඩුවක් අතේ තියාගෙන රනිල් මහත්තයාද කොහෙද මේ බලන්න මේ දවස්වල මේ ජනතාව අන්දවන්න දේශපාලකතුමන්ලා කැරට් දෙන කාලේ කැරට් තොප්පියක් දාලා දේශපාලකතුමෙක් ඇවිල්ලා ඒ නැට්ටකුත් තියෙනවා මේ අර හිවල් නැට්ට වගේ අපිට පේන්නේ මේ දවස්වල ඉතින් ওই වගේ තමයි බලන්න තියෙන්නේ දේශපාලකතුමන්ලාගේ වැඩ දාස හපු බලන්න ගියන් දින කාටුනේ ලංකාදීපේට මේ එතුමාගේ තලං කාටුනේ අගෝස්තු 2 පස්සේ පොයදාත් ඡන්දේ ප්‍රචාරක වැඩ බෑයි කියලා කොමසාරිස්තුමා කියනවා කියලා නීතියක් දාලා තියෙනවා සර් කියලා ඔන්න දැන් මේ දේශපාලකතුමත් එක්ක ඉන්න කෙනා කියනවා දේශපාලකතුමා කියනවා අපි මෙහෙම කරමු පන්සලට එන හැමෝටම පොහොට්ටුව බෙදාගෙන යමු කියලා එතුමා කියන අතරදී අපි ලංකාදීප පුවත්පතේ තලංගේ අනේද කියන්නේ කවියෙන් අද දවසේ කාටුන අවසන් කරන්න සූදානම් වෙන්නේ MP කෙනෙක් නැති හැල්මට් හිසෙහි රැඳී පෙළපාලියේ යයි මහමග යතුරු පැදී පොලිසිය බියව වෙවුලන පා ඇතිව හිඳී එවෙලේ මොවුන් සිටියේ ඇඳගෙනද රෙදී කියලා MP කෙනෙක් නැති හෙල්මට් හිසෙහි රැඳී පෙළපාලියේ යයි මහමග යතුරු පැදී පොලිසිය බියව වෙවුලන පා ඇතිව හිඳී එවෙලේ මොවුන් සිටියේ ඇඳගෙනද රෙදී කියලා තලං අහන්නේ මේ පොලිසියෙන් රෙදි ඇඳගෙනද හිටියේ මේ MPලා මන්ත්‍රීවරු හෙල්මට් නැතුව බයිසිකල් වල පෙළපාලි යනකොට කියලා. ඉතින් ඒ තමයි අද දවසේ කාටුන් චතුරංගී මේ කාටුන් බැලුවම ඉතින් දේශපාලන කරලිය ගැන තමයි ගොඩක් කාටුන් හැදලා තියෙන්නේ. That's right, and it was very entertaining indeed. Thank you, Najith. That actually brings us to the end of the newspaper session and the cartoons on Weekend Sunshine this morning. We hope you had a fun time, and we do hope that you'd have a fantastic weekend ahead. We have an interesting discussion on Hatvani Pair coming up in just a bit, so stay with us. This is the Weekend Sunshine on ITN's Classic Weekends.